Welcome to EPL channel. Court order. Beware. ඇත්තටම court order එකක් එනවා කියන්නේ ඉතින් PayPal account එකට අපි කියනවා වගේ Tata buy කියන තමයි. ඉතින් මේ court orders ගන්න වෙනම playlist එකක් තියෙනවා. playlist එක මම ඇතුළත් කරන්න. ඉතින් මේක මේ වගේ items sell කරන්නත් එපා, list කරන්නත් එපා. ඉතින් මේක බෙදාගත්ත සහෝදරයට බොහොම ස්තුතියි. court order එකක් එනවා කියන්නේ ඇත්තටම අපි guilty තමයි. ඉතින් අපි වැරදිකාරයෙක්. right එතකොට මේක මේ ගණේට awareness ද කියන එක යටතේ තමයි සහෝදරය වෙලක් තිබ්බේ. ඒකට බොහොම ස්තුතියි. වගේ දෙයක් තියෙන එවන්න. මම මේ සහෝදරය වෙලා තිබ්බ message එකේ හිමම තියන්නම්. මොකද ඒ තරමට යා community ගැන හිතන නිසා. තියෙනවා the trademark hygiene hand of the company Meganev Inc. is not mentioned in the video program. මේ video program එකේ නැති එකක් තමයි. අන්න ඒක තමයි වැදගත් වෙන්නේ නැති ඒවා. However it's affect PayPal. යාගේ PayPal එකට මේ වෙලා තියෙනවා code order එක ලැබිලා තියෙනවා PayPal එකට. යාගේ account එක base වෙලා තියෙනවා ඕස්ට්‍රේලියාව වල. right එතකොට ඒ hygiene hand කියන keyword එක විතරයි use කරලා තියෙන්නේ. and ඒ වචන දෙකට තමයි මේ issue එක වෙලා තියෙන්නේ. එතකොට ඒක use කරන තව sellers-ලා ඉන්නවා කියලා තියෙනවා. ඒකට තියෙනවා I'm in a list violators amounting to approximately 800 sellers. ඒ වගේ කට්ටියක් එක තමයි ඉන්නේ. එතකොට මේ වගේ list එකත් එක්ක මෙයාට ඒක ඇවිල්ලා තියෙනවා. ඉතින් එයා කියලා තියෙනවා I do not know if there are any other Sri Lankans in that list. For more information, please refer the attached images කියලා. ඉතින් එයා ඒක share කරලා තියෙන ඇත්තටම ශ්‍රී ලාංකිකයෝ ගැන හිතන නිසා. ඉතින් මෙහෙම හිතන කට්ටිය ගොඩාක් අඩුයි. ගොඩාක් ඉන්නේ ස්කෑම් කරන කට්ටිය තමයි වැඩිපුරම බහුතරයක් බිහි වෙන්නේ. හැබැයි වෙන කෙනෙක් ගැන හිතන ප්‍රජාව ගොඩාක් අඩුයි. ඉතින් ඒක මම දන්නවා ඊපල් එක බලන ගොඩාක් කට්ටියක් ඉන්නවා එහෙම කරන එහෙම හිතන. ඉතින් මේත් එහෙම එක්කෙනෙක් ඔයත් එහෙම එක්කෙනෙක් වෙන්න ස්කෑම් කරන්න එපා. ඒකයි මම කියන්නේ බැකෑමත් ඉල්ලන්නෙත් ඒක ස්කෑම් කරන්න එපා. අපි හරි විදිහට කරනවා නම් අපිට මේක හරියාකාර කරගෙන යන්න පුළුවන්. බොහොම ස්තුතියි ඔබ සහෝදරයට. ඉතින් මේක බලන හැම කෙනෙක්ම ස්තුති කරන්න. මොකද එයා මෙන්ෂන් කළාම තියෙනවා ශ්‍රී ලංකන්ස්ලා වෙනුවෙන් තමයි මේක ගණිත අයටත් කියන්න කියන එක තමයි කියලා තියෙන්නේ. ඉතින් ඒකට ස්තුතිවන්ත වෙන්න. ඔබටත් මේ වගේ දෙයක් වෙලා තියෙනවා නම් මේ වගේ වීරෝ අයිටම් එකක් ලැබුණත් එවන්න. මේ වීරෝ අයිටම් කියන දේවල් ගොඩාක් වැදගත් වෙන්නේ ඒකයි. අපි අපිවම ආරක්ෂා කරගන්න කොමියුනිටි එකක් විදියට. right මම අයිටම් එකක් පෙන්නන්නම්. මේක මම කියවන්නේ නැහැ. මේ වගේ එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. කෝට් එකක් ආවට පස්සේ ජජ්මන්ට් තියෙනවා. PayPal එකේ funds freeze කරනවා. ඉතින් settlement වලට යන තියෙන ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ වගේ දෙයක් එනවා කියන්නේ ඉතින් ඔගේ PayPal එක මොනවද කියන්නේ buy කියන තමයි වෙන්නේ. මෙන්න මේක item එක. ඉතින් හිතන්නවත් බෑ මේ වගේ එකට එනවා. දැන් මම සර්ච් කරලා මම හිතුවා මේක කියලා මම හිතන්නේත් නෑ මේක මේ කෝට් ඕඩර් එකක් කියලා. ඉතින් ඒකයි අපි සුළුවට තකන දේවල් මේවට එච්චර ඩොලර් 10ක්වත් නැති වෙයිද මම හිතන ප්‍රයිස් එක මම හිතන විදිහට මම රිසර්ච් එකක් කරේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් වලටත් එනවා නම් ඉතින් අපි බොහොම පරිස්සමෙන් කරන්න දැනගන්න ඕනේ. ඒකයි මම හැම වෙලෙම කියන්නේ සෙලර්ව අප්‍රෝච් කරන්න ඇලි එකේ හරි නැත්නම් Google එකෙත් පොඩ සර්ච් කරලා බලන්න item list කරන්න කලින්. right මේ වගේ දේවල් කරන්න යන්න එපා. don't try this list එකට add කරගන්න. එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපැල්ල මේක subscribe කරන්න යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම විතලා දැනුවත් ඉදිරියට යන්න අපිට ජය ජය. එහෙනම් all the very best. Bring more to Sri Lanka. Happy selling.